අද මම කියන්න යන්නේ Windows Package Manager එක ගැන. ඒ කියන්නේ winget. මේක මොකක්ද කරන්නේ? අපිට ඕන ඔක්කොම software ටික එතන තැනකට දාලා තියෙනවා. අපිට ඒක ඕන වෙලාවට අරගන්න පුළුවන්. ඒ කියන්නේ අප්ඩේට් කරන්න ඔක්කොම කරන්න පුළුවන් එක කමාන්ඩ් එකකින්. ඒකේ වටිනකම මොකක්ද කියලා කිව්වොත් එහෙනම් දැන් අපි ගමු දැන් අපි දැන් මොකක් හරි කියමුකෝ දැන් ඕන උදාහරණයක් විදිහට අපි කියමු Chrome එක කියලා. අපි මුලින්ම කරන්නේ ඒකනේ Chrome එක download කරන්න මුලින්ම ගිහිල්ලා අපේ Google search එකේ ගිහිල්ලා ඉවරලා Chrome කියලා ගහලා ඊට පස්සේ එතන download කරන්න ඕන තැන හොයාගෙන ඒකෙන් තමයි download කරන්න ඕන. ඒක ඒ කියන්නේ සමහර වෙලාවට කරන්න ගියාම ඒක ලොකු වදයක් නේ. ඇත්තම කියන්න ගියොත් එහෙම. ඒක වෙනුවට තමයි මේක අර Linux වල තියෙන වගේ package manager එකක් ගෙන්නාම මේක මම නම් හිතන්නේ Windows පටන් ගත්තට පස්සේ අද වෙනකන් ආපු හොඳම feature එකක් තමයි මේක. මේ අපි ඉක්මනට කතා කරන්න නැතුව ගල වැඩේට බහිමු. හරි ලේසි වැඩක් තියෙන්නේ. මේක දාගන්න විදි 4ක් තියෙනවා. පළවෙනි විදිහ තියෙනවා Windows Insider build එකේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එහෙම නැත්නම් අපිට පුළුවන් ගන්න අපේ package install එකෙන් කෙලින්ම ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ Windows package manager එකෙන් ගිහිල්ලා අරගන්න පුළුවන්. මේ තියෙන මේ package එකේ නම app installer කියලා. අපිට ඒක මේ මෙතන මම link ටික ඔක්කොම දාන්නම්. මේ link එකයි මේක ගැහුවට පස්සේ ඉතින් ඒක කොහෙන්ද එන්නේ කියලා මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් මේක දැම්මට පස්සේ ඔයාලගේ package manager එකෙන් ඩවුන්ලෝඩ් වෙයි. එහෙම නැත්නම් මෙතන තියෙන ඊළඟට GitHub release page එකේ තියෙනවා. මෙතනින් ගිහිල්ලා release page එකේ තියෙන අදට හැලලා තියෙන අලුත්ම එක මේක මේ Apex bundle කියලා තියෙන මේක ඩවුන්ලෝඩ් කරලා මේක ඩබල් ක්ලික් කරලා run කරන්න තියෙන්නේ. එහෙම නැත්නම් මෙතනින් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මේ link එක. එතකොට ඩවුන්ලෝඩ් වෙන්නේ අර Apex manager එක කියන එක තමයි. ඒක හරි ලේසි. ඊට පස්සේ ඒක ඩබල් ක්ලික් කරාට පස්සේ ඒක වැඩ කරනවා. හරි. දැන් මේක හරියට install වුණාද කියලා එක බලන්න. ඔයාලට කරන්න තියෙන්නේ start menu එකට ගියා cmd කියලා ගහුවා. එනවනේ. හරි. මේක ගහමු winget info. info. හරි. winget එක අපේ ඇහිල්ලා තියෙන්නේ. මගේ කම්පියුටරේට ඇහිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ටත් හරි ලේසි මේක ඩවුන්ලෝඩ් කරලා එකපාරම රන් කරන්න විතරයි තියෙන්නේ. හරි ලේසි. මම link ටික ඔක්කොම දාන්නම්. හරි. දැන් අපිට මොකද්ද මේකෙන් කරන්න පුළුවන් කියලා බැලුවොත් එහෙම දැන් මම මේක දානවා. දැන් අපි හිතමු මම ඊට වඩා ලේසි යන Windows terminal එකට. terminal එකේ මම කාලයක් අක්ෂර තමයි හදලා තියෙන්නේ. මම මෙතන command prompt එක ගන්නම්. හරි. හරි. දැන් මම මේකේ type කරනවා ඊළඟට අපි මෙතන දාලා තියෙන winget search කියලා මේකේ තියෙනවා. අපි බලමු. winget එකක් type කරලා බලමු පළවෙනි පාර. එතකොට මොනවද මේක කරන්න පුළුවන් වැඩ ටික වෙනවා. winget install shows මේක ඔක්කොම එක නිකන් ගහුවම බලා ගන්න පුළුවන් මොනවද තියෙන්නේ කියලා. අපි නිකන් එකක් search කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. winget search adobe මොනවද තියෙන්නේ බලමු මොනවද තියෙන්නේ කියලා හදලා දාපු ටික adobe acrobat reader එක brackets adobe digital edition මොනවද දන්නේ නැහැ. හරි. ඔය ඒ වගේ ගොඩාක් ඒවා packages තියෙන ඕගොල්ලන් download කරලා බලගන්න. දැන් මේක අපි බලමු මේ search කරලා අපි බලමු chrome කියලා chrome බලන්න chrome එක මොකුත් කරන්න ඕන නෑ. ඔයාලා Chrome download කරන්න ඕන නම් කරන්න ඕනේ කොහොමද? winget install මෙහෙම ගහන්න ඕනේ. හරියටම නම ගහන්න මේකේ. Google CHROM. හරි. ඔච්චරයි කරන්න තියෙන්නේ. ඔක් ගාලා enter එක ගන්න. එතකොට download වෙන අලුත්ම තියෙන Chrome එක. කොහොමද වැඩි? මම වැඩි මොකද මේ කැන්සල් කරනවා මගේ තියෙන හින්දා මේ මම මේක ඉන්ස්ටෝල් කරන්න යන්නේ. දැන් ඔය විදිහට පුළුවන් ඔයගොල්ලන්ට එක ඩවුන්ලෝඩ් කරන්න. දැන් මොකක් හරි අප්ඩේට් කරන්න ඕන නම් අපි බලමු. winget හරි. වෙන අප්ග්‍රේඩ්. මම මේකේ අපිට බලන්න පුළුවන් මේ
දැන් මොනවද මේ අපි දැන් මම ඉන්ස්ටෝල් කරලා තියෙනවා මේකට මම දවල් ඉන්ස්ටෝල් කරා winget upgrade Firefox එක. Firefox එක මම දාලා තියෙන්නේ. මොකද වෙන්නේ? මම Twitter එකෙත් දාලා ඇති එකක්. sorry. සර්ච් කරලා බලමු Firefox මොකද්ද තියෙන්නේ කියලා. Firefox. Mozilla Firefox කියලා තියෙන්නේ. මම මේක ගහපු එක හරියටම ආවේ නැහැ. මේකයි දැන් මේක බලන්න ඕන අප්ග්‍රේඩ් කියලා. මේක හරියට කොපි කරලා අරගන්න ඕන නම. ඒක තමයි වැඩේ තියෙන්නේ. හරියටම නම තියෙන්න ඕනේ. බලන්න. no applicable update found. ඒ කියන්නේ දැන්ට තියෙන අලුත්ම අප්ග්‍රේඩ් එක තමයි මගේ තියෙන්නේ. දැන් බලමු මේක මොනවද ලිස්ට් මොනවද තියෙන්නේ කියලා බලමු. එතකොට පෙන්නයිනේ මොනවද තියෙන්නේ කියලා අලුත් අප්ග්‍රේඩ් එක මොනවද මම දාලා තියෙන්නේ කියලා බලන්න පුළුවන්. හොඳ දැන් මේ අද වෙනකන් දාපු ඔක්කොම يعني දාපු හැම software එකක්ම මෙතන තියෙනවා. දැන් Ubuntu කියයි ඔක්කොම ටික ඒ කියන්නේ අපිට මේකෙන් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් දැනට අපේ Windows Store එකේ තියෙන ඔක්කොම ටික ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. මේ Kali Linux පහ හැම එකම මෙතනින් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. මෙතන අපිට ඕනේව තියෙනවද කියලා බලන්න මේ තියෙන releases එක මෙතන winget packages කියලා තියෙනවා. repository එකක් GitHub එකේ. එතන ඇතුලේ තියෙනවා මේ තියෙන manifest මේක විනාඩි 34කට කලින්. ඒ කියන්නේ මෙතනට දාලා තියෙන ඒගොල්ලෝ දැන් කියලා තියෙනවා 1700කට වඩා මේ විනාඩි 3කට කලින් මේ කවුරු හරි එක්කෙනෙක් package එකක් දාලා අපි දාමු ඒ Adobe එක ඇතුලේ Adobe එක අපි ඔලි චෙක් කරමු එකනේ. හරි බලන්න මේ මෙතනට දාන්න පුළුවන්. මේ දාපුවා තමයි තියෙන්නේ. මේ තියෙන ඔක්කොම software. දැන් මේක වටිනාකම තියෙන දැන් අපිට හොය ඉන්න ඕනේ software මොකක්ද කියලා. මෙතනින් අපිට බලලි වෙලා නම ගහපු ගමන් download වෙනවා. මේ Google Chrome කියලා එක තියෙනවා. Kali Linux අතරින් ගියාම Firefox එක විතර තියෙනවා. හොයාගන්න පුළුවන් මෙතන. ඇති Firefox. මේ තියෙන Mozilla Firefox. මේ 88.1. මම ඔයලා සර්ච් කරලා බලනකොට මේ අලුත්ම version එක තියෙන එකයි අප්ඩේට් එක no applicable update found කියලා වැටෙනවා. දැක්කනේ කොච්චර ලේසිද කියලා බලන්න වැඩේ. හරි. දැන් ඕගොල්ලන්ටත් මේ වගේ අලුතෙන් software එකක් ඕගොල්ලන්ගේ මොකක් හරි එකක් තියෙනවා නම් මේතෙන්ට දාගන්න ඕන නම් මේක දාගන්නේ කොහොමද? මෙතන කියලා තියෙනවා ඒක කරන හැටි. මේ පල්ලෙහාට යන්න. මෙහෙමද winget create කියලා එකක් තියෙනවා. අපි ඒක download කරමු. පහළට ගියා. get install winget create relay install වෙනවා ඔක. මෙන්න install වෙලා ඉවරයි. හරි. winget create එකට දැන් install වෙලා ඉවරයි. කොහොමද මේක run කරන්නේ? නිකම් winget create එක මේ විදිහම run කරන්න. එතකොට මුලින්ම වෙනවා මේක මොනවද කරන්න පුළුවන් කියලා. නැතිද? new එකක් දාලා ඉවරලා මේකෙන් කරන්නේ කොහොමද කියලා මෙතන බලාගෙන ඉවරලා ඔයගොල්ලන්ට ඒ වැඩේ කරන්න පුළුවන්. ඒක ඕනනම් අලුතෙන් එකක් අපි පස්සලාවක් බලමු. මට ඕනේ මේක ගැන කියන්න විතර මේක වටිනාකම කියන්නේ ආයි හරියම ලේසි ඕනම දෙයක් ඩවුන්ලෝඩ් කරන්න මේ පුටි රිලීස් ඔක්කොම ටික මම දැන් Zoom Microsoft Teams Notepad++ හැමදේම තියෙනවා මෙතන. දැන්ට ඔයාගෙන් දාපු එක. හරි. එහෙනම් අදට වෙලයි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ winget